සුබ දවසක් වේවා මගේ හිත මිතුරු හැමෝටම පිළිගන්නවා අදත් SLPCL කේ අපේ channel එකට ඕගොල්ලන් ගොඩක් ඉන්ටරෙස්ටිං බිල්ඩ් එකකුත් එක්ක ඉතින් අද අපිට මේ වීඩියෝ එක ස්පොන්සර් කරන්නේ MSK Computers කඩවත ඕගොල්ලෝ දන්නවා දේල්පේ හන්දියට ආවයින් පස්සේ MSK Computers කඩවත ඕගොල්ලන්ගේ බිල්ඩ් එකක් එහෙම හදාගන්න රීකන්ඩිෂන් වේවා බ්‍රෑන්ඩ් නිව් වේවා බිල්ඩ් එකක් අනිත් සඩවලට සාපේක්ෂව බලලා සාධාරණ මිලකට ඕගොල්ලන්ට හදාගන්න පුළුවන් හොඳ ෂොප් එකක් කියලා අපි රෙකමන්ඩ් කරනවා ඉතින් අද මම MSK Computers මේ ෂොප් එකෙන් ඕගොල්ලන්ට අරන් එනවා Ryzen 3 3100 gaming PC එකක්. ඉතින් මේ ගැන කතා කරනවා නම් එහෙම දැන් ඇත්තටම මුලින්ම කියන්න ඕනේ මේ ඔන්ලයින් බිල්ඩ් එකටම අරන් එන්නේ ෂොප් එකකට ගිහිල්ලා කිසිම වීඩියෝ එකක් කරගැනීමේ හැකියාවක් නැහැ මේ දවස්වල දෙසැම්බර් මාසේ දෙවෙනි සතිය මුල් සතිය වගේ එනකොට බොහෝ විට දෙවෙනි සතිය වගේ වෙනකොට ඒ අවස්ථාව නැවතත් අපිට උදා වෙනවා. ඉතින් අපි ඒකට ෂොප් වලට ගිහිල්ලා නැවතත් ගේමින් PC වීඩියෝස් ඕගොල්ලන්ට අරන් එනවා. ඒතකල් ඔන්ලයින් බිල්ඩ් එකක් තමයි මේ කරන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේකෙන් කිසිම පාඩුවක් එහෙම දෙයක් වෙන්නේ නැහැ. මොකද මම හදන බිල්ඩ් 100%ක් ඕගොල්ලෝ දන්නවා. 100%ක් නිවැරදිභාවයෙන් යුක්තයි. ඉතින් ගොඩක් දෙනෙක් මගේ බිල්ඩ්ස් හදලා තිනවා. විවිධ ප්‍රදේශවල ලංකාවේ ගොඩක් අය උපදෙස් ගන්නවා. ඉතින් හැමෝටම උදව් කරනවා. ඉතින් මම අද කියන්නම් Ryzen 3 3100 බිල්ඩ් එකක් කොහොමද performance කරන්න කියන එක. ඉතින් ඇත්ත වශයෙන්ම කිව්වොත් Intel සමාගමට ලොකු කරදරයක් වෙච්ච processor series එකක් තමයි මේ Ryzen series එක. ඉතින් මේගොල්ලෝ Ryzen 3 3100 හිටපු ගමන් හොඳම processor එකක් නිකුත් කරනවා. මෙන්න මේක cores 4ක් සහ threads 8කුත් එක්ක. ඉතින් කොච්චර මේක බරපතලව Intel සමාගමට බලපෑවද කියනවනම් ඇත්තටම කියනවනම් ඒගොල්ලන්ගේ i5 9 gen එක වගේම යන්තම් ඊට වඩා පොඩ්ඩක් අඩුයි යන්තම් performance කරන්න පුළුවන් විදිහට වැඩකාරයෙක් වෙන්න මේකට හැකියාව ලැබුණා. ඒ හින්දා තමයි ඒගොල්ලෝ මේ thread එක හඳුනගෙන Intel මේ තර්ජනය හඳුනගෙන මේකට සාපේක්ෂව සමානකම් දක්වන Intel 10 gen එකේ 10100 processor එක නිපදෙව්වේ. ඒක මේකත් එක්ක equally සමාන perform කරනවා. ඉතින් graphic design පැත්තට යනවා නම් සාමාන්‍යයෙන් මේක ගොඩාක් හොඳ processor එකක්. සාමාන්‍යයෙන් අපි දැන් නම් අපි පාවිච්චි කරන විදියට graphic design කරන කෙනෙක්ට අපි නම් ගොඩාක් වෙලාවට හැම වෙලෙම design කරන්න කෙනෙක්ට අපි ගොඩාක් recommend කරන්නේ Ryzen processors gaming වලට නම් Intel processors. නමුත් දැන් Ryzen gaming සහ මේ video editing කියන මේ දෙපැත්තම දැන් cover වෙන්න processors හදමින් පවතිනවා. ඉතින් මේ processor එක ඇත්තටම ගොඩාක් Intel සමාගමට ලොකු තර්ජනයක් වුණා. ඉතින් මේකේ මිල ගණනුත් එක්ක Intelට කාලයක් ගියා මේකට සමාන කරන 10 gen එකේ වන්න. ඉතින් මෙන්න මේ processor එක තමයි මම ඔයගලන්ට අද ආගේ build එකෙන් පෙන්නන්නේ. ඉතින් මේකේ කොච්චරද කියන performance අපි බැලුවොත් එහෙම මේක සාමාන්‍යයෙන් processor වල performance කරන විදිහ බැලුවොත් එහෙම ඔයගලන්ට පේනවා ඇති Core i7 4790K processor එක unlock processor එකකට වඩා ගොඩක් ස්පීඩ්. ඉතින් කතා කරලා වැඩක් නැහැ. right Core i7 4th gen එකේ එන unlock processor එකට වඩා ගොඩක් ස්පීඩ් කරනවා මේක. ඉතින් අන්න ඒ දේ තමයි දැනගන්න ඕනේ ඔයගොල්ලෝ. ඕලයි බිල්ඩ් එකක් හදනකොට ඉතින් Core 4 thread 8ක් එක්ක සාමාන්‍යයෙන් හොඳ performance එකක් තියෙන low and mid අතර budget එක PC එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මෙන්න මේ Ryzen 3 3100. ඉතින් මම MSK එකේ වෙබ්සයිට් එකේ ඉන්නේ. මම ඔයගලන්ට පෙන්නනවා කොහොමද මේ බිල්ඩ් එක මම ක්‍රියේට් කරන්න කියන එක. ඉතින් මම මෙතනින් ගිහිල්ලා මෙන්න මේ components වලින් තෝරනවා මේ විදිහට processor එක. එතකොට සාමාන්‍යයෙන් මේ දවස්වලින් ප්‍රශ්නත් එක්ක processors හොයාගන්න අමාරුයි. නමුත් stock තියෙනවා කියලා කිව්වා. පටන් ගද්දී අපිට තියෙනවා Ryzen 3 3100. මම processor එක මෙහෙම ක්ලික් කරනවා. ක්ලික් කළා quotation එක add කරනවා මෙන්න මේ ආකාරයට. එතකොට අපේ processor එක දැන් මම හදාගෙන ඉවරයි. ඉතින් මම මේකට motherboard එකක් සෝරනවා. ඉතින් Ryzen 3 වලට සාමාන්‍යයෙන් A320 chipset එක තමයි මම සාමාන්‍යයෙන් ඉතින් recommend කරන්නේ. මොකද Ryzen 5 එක නම් තමයි වා එතනින් එහා ලොකු board එකක් බලන්න හොඳ. මොකද මේක ඇති. මේක ප්‍රමාණවත්. right? ඒ නිසා මම gigabyte ලගේ model එකක් තෝරනවා. මොකද A320 එකට තියෙන තවත් වාසියක් තමයි මේ ඒ මොඩල් එකට සාමාන්‍යයෙන් RAM set කරනකොට 3200 RAM ගහන්න පුළුවන්. ඉතින් අන්න ඒක වැදගත්. ඒ අන්න ඒක ලොකු ආසියක්. right Ryzen ලගේ boards වල තියෙන ලොකු ආසියක් තමයි ඔන්න ඕක. ඒ කියන්නේ AM4 support කරන socket එක support කරන Ryzen processor වල support කරන motherboard වල මේ RAM වල තියෙන speed එක ඉතාමත් වැඩි RAM slots වල. මේක low budget මේ board එකක පවා ඒ දේ අන්තර්ගත වෙනවා. right ඉතින් 13.5 වගේ තමයි මේක වෙන්නේ. මේක Ryzen 3 එතකොට second gen එක මෙහෙම attach කරන්න පුළුවන්. ඉතින් වැදගත්ම දේ තමයි
3200 RAM kits මේකට support කරනවා. ඉතින් අන්න ඒ දේත් එක්ක මම මේක add කරනවා quotation එකට. ඉතින් ඊට පස්සේ RAM store කරනකොට මම අද ඔයගොල්ලන්ට කියන්න සාමාන්‍ය අලුත් RAM brand එකක් මේක. නමුත් world wide famous. නමුත් අපේ රටට ටිකක් අලුත් Gale RAM model එක. ඉතින් මම ඒක පොඩ්ඩක් ඔයගොල්ලන්ට පෙන්නන්න. මමත් සාමාන්‍යයෙන් මේ Gale RAM එක පාවිච්චි කරනවා. මොකද මේ මම කලින් ගහලා තිබුණේ DDR4 2400 දෙකක් සහ 2666 එකක්. මම මේ 2666 එක වෙනුවට තවත් 2400ක් ගත්තා. Gale RAM එකක් තමයි ගත්තේ. මෙන්න මේ ජාතිය තමයි Gale කියන්නේ. මේක ගොඩක් famous පිට රටවල් වල. සාමාන්‍යයෙන් අපේ රටේ එච්චර famous නෑ. ප්‍රධාන ජාති දෙක විතරයි famous. ප්‍රධාන ජාති තුන Corsair, Kingston සහ අපි කතා කරොත් එහෙම G-Skill ඔන්න ඔය වගේ දේවල්. ඉතින් මේක තමයි Gale RAM kit එක. ඉතින් heat sink එකකුත් එක්ක එන්නේ. ඉතින් ඕගොල්ලන් 3 years secure warranty එකක් තියෙනවා. 7750ක් එන්නේ. අපි main RAM දෙකක් add කරනවා 16GB වෙන්න 3200 MHz වලින්. ඉතින් හොඳ speed එකක් ගන්න පුළුවන් මේ couple ඕගොල්ලන්ට dual channel නිසා. ඉතින් අපි quotation එකට මේකත් add කරනවා මේ විදිහටම. right. එතකොට ඒ සේරම add වෙලා ඉවරයි. ඊට පස්සේ graphic card එකක් සාමාන්‍ය මේ වගේ සාමාන්‍ය ගොඩක් හොඳ performance කරන graphic card එකකට අපි යනවනම් අපිට option දෙකක් තියෙනවා. එකක් තමයි GTX 1650 normal model එක. ඉතින් මේක 37 මාරක් වෙනවා. ඉතින් ඊට පස්සේ යනවා නම් GTX 1650 super එක. නම් performance අතින් බලනකොට මෙතන රුපියල් 5000ක වගේ වෙනසක් තමයි තියෙන්නේ. ඒ 5000 ගැන මම හිතන්නේ දු performance අතින් හිතලා මම මේකට යනවා. කෙනෙක්ට low budget නම් තියෙන්නේ. ඔයාට මේක තෝරගත්තට ප්‍රශ්නයක් නැහැ. නමුත් මේකට වඩා මේකේ FPS 10ක විතර ඒ වගේ ප්‍රමාණයක් සාමාන්‍යයෙන් හොඳට තියෙනවා. ඉතින් super card එක තෝරගන්නවා මේ නිසා. ඉතින් ඔයාට අතේ budget නැත්තම් ඔයාට මේකට සාපේක්ෂව නැත්තම් GTX 1650 normal එකටත් වඩා සාපේක්ෂව සාමාන්‍යයෙන් හොඳ card එකක් තමයි GTX 1060 කියන්නේ. 6GB එකක් දාගත්තා නම් ඒත් ප්‍රශ්නයක් නැහැ. එතකොට ඒක සාමාන්‍යයෙන් මේ cards දෙකටම වඩා මේ නැත්තම් 1650 super එකටත් වඩා යම් ප්‍රමාණයක් නැත්තම් මේ මට්ටමටම සමහර වෙලාවට performance කරනවා. මොකද පරණ graphic card නිසා. මම 6GB ඉතින් පරණ එකක් දාගන්නවා නම් ඒ 37 ගානට දාන්න පුළුවන්. ඉතින් ගොඩක් option තියෙනවා. ඉතින් ආයෙ කැමැත්ත ඔයාගේ budget එක. ඉතින් මම මේක add කරනවා brand new නිසා. 42 මාර්කට මම මේක add කරා. මම අර කලින් කිව්ව දේ මතක තියාගන්න. ඔයාගේ budget එක අනුව ඔයා තීරණය කරන්න ඕනේ මොන වගේ build එකක්ද තමන් කරන්න. ඒක මම කරන්නේ උදව්වක් පමණයි. right. ඊළඟට මේකට hard එකක් අපි තෝරගන්න ඕනේ. main storage device එක විදියට. ඊට පස්සේ මම ඉන්න හොදවන්න මට 1TB blue western digital blue 1TB එකක් මේ අපේ games files එහෙම අන්තර්ගත වෙන disk එකට. ඊට පස්සේ SSD එකක් තෝරගන්නවා ප්‍රධාන boot device එක විදියට Windows දාලා තාමත් speed එක පාවිච්චි කරන්න පුළුවන් විදිහට මම යොදා ගන්නවා NVMe එකක් යොදා ගන්න තමයි මගේ බලාපොරොත්තුව තියෙන්නේ. මෙන්න මෙතන ADATA Lite M.2 128GB NVMe එකක් තියෙනවා. මම මෙන්න මේක යොදා ගන්නවා අපේ build එකට ගොඩක් speed වෙන්න software වේගයෙන් run කරන්න හොඳ storage එකක්. ඉතින් graphic design කරන කෙනෙකුට මේ build එක සාමාන්‍ය ප්‍රමාණයට ඇති. මොකද 4GB RAM එක GTX 1650 super කියන්නේ හොඳම card එකක්. right. ඊට පස්සේ power supply එක විදිහට අපේ system එක power up කරන්න මම ඉතින් මගේ first and choice one and only first and choice වගේ තමයි Corsair and Cooler Master. ඉතින් ඔයාට rate max වගේ ගන්න ඕන නම් ඊට වඩා පොඩ්ඩක් ගාන අඩුවට ගන්න පුළුවන්. ඒවත් ඇති මෙතන. පොඩ්ඩක් බලමු. මේ game DS කියලාත් හොඳයි. සාමාන්‍යයෙන් ඉතින් ගොඩක් අය අර brand name එකත් එක්ක ඉතින් අර durability එකත් එක්ක යන බෑන බලන හින්දා තමයි ගොඩක් අය Cooler Master Corsair ගන්න. මමත් ඒ හින්දාම තමයි. ඉතින් කෙනෙක්ට ඕන තා option තියෙනවා. මේ හැම එකටම හොඳ warranty secured certified warranty එකක් තියෙනවා. right. Rate max එතන 500 තියෙනවා. right stock ඉවරයි. ඉතින් මම තෝරගන්නවා Cooler Master 450 එක අපේ 8000ක් පමණයි එක වෙන්නේ. මම ඒක උදා ගන්නවා මගේ build එකට. right ඊට පස්සේ අපේ PC එකට අපේ case in එකක් යොදා ගමු.
කේස් එකක් කේසින් එකක් රේට් මැක්ස් හොඳ කේසින් එකක් තිබුණා ලස්සන පල්ලෙහාට ස්ටොක් ඉවරද මම බෙන්දන්න උගන් රේට් මැක්ස් ලස්සන කේසින් එකක් තිබුණා මම නියෝන් වගේ මතක නෑ නේද තව බලමු ලෝඩ් කරලා මේදී මෙන්න මෙතන අපිට තියෙනවා Rate Max Neon RGB මේක ලස්සන ෆෑන් තුනක් එනවා හොඳ ඉඩකඩකුත් තියෙනවා රයිට් 7500ක් වගේ තියෙන මේක ගොඩක් හොඳ කේසින් එකක් මම මේක තෝරනවා mid tower කේසින් එකක් ATX රයිට් ඉතින් මෙන්න මේ වගේ තමයි බිල්ඩ් එක හැදලා තියෙන්නේ එතකොට අපි බැලුවොත් එහෙම කාට් එක 1.26ක් ගිහිලා තියෙනවා අපිට මේ සමස්ත බිල් එකට 1.26ක් ඉතින් ගොඩක් හොඳ performance factor එකක් කියලා කියන්න පුළුවන් මොකද 16GB RAM උත් තියෙන නිසා ගොඩක් හොඳ performance එකක් ගන්න පුළුවන් හොඳ BGA එකක් set කරලා තියෙන නිසා සාමාන්‍යයෙන් ඕන ගේම් එකක් මේක play කරන්න පුළුවන් අපි යමු පමා නොවි ගේමින් වලට කොහොමද කියලා අපි ගහලා බලමු Ryzen 3 3100 GTX 1650 Super benchmark.com එකෙම තියෙනවා හොඳයි ගොඩක් රයිට් මේක හොඳයි බලමු තව තියෙනවද කියලා මේක බලමු subscribe කරපු channel එක බලමු මෙයා play කරන system එක මොකක්ද කියලා මෙයා play කරන්නේ මේ වගේ system එකක් අපේ එකම තමයි වෙලකට තියෙන B450 board එකක් තමයි පාවිච්චි කරන්නේ 1080p හොඳ performance එකක් ගන්න පුළුවන් අපි games වලින් දාලා බලමු මේ clean pro 1440 වල දාලා බලමු හොඳ quality එක play වෙනවා need for speed heat එක තියෙනවා need for speed heat එක මේක නම් මම payback එක තරම් ආසනය graphics පොඩ්ඩක් අවුල් ඉතින් මේ හොඳයි FPS 57කට වගේ යනවා සාමාන්‍යයෙන් Odyssey එක බලමු high settings තමයි play කරන්නේ සාමාන්‍යයෙන් හොඳටම play කරන්න පුළුවන් අනේ very high වගේ ගන්න පුළුවන් මොකද මේ FPS එක දැන්නම ස්ක්‍රීන් එක වල පේනවා 60කට එහා තියෙනවා RDR2 එක බලමු සාමාන්‍ය RDR2 කියන්නේ ඉතින් හොඳම ගේම් එකක් ඒක ඔයගොල්ලෝ දන්නවා මේකේ බලමු graphics set කරන විදිය වැඩිම graphics තියෙන ගේම් එක දැනට high medium දැන් සාමාන්‍ය මට හිතෙන දේ නම් 40ක් වගේ ගන්න පුළුවන් FPS බලමු නෑ 50 ගන්නම තියෙනවා සාමාන්‍ය benchmark එකට S1 50 ගන්නක් තියෙනවා ඉතින් තව වැඩි කරලා ගන්න පුළුවන් ඉතින් හොඳ build එකක් අනිවාර්යයෙන්ම recommend කරන්න පුළුවන් ඉතින් ඔයගොල්ලන්ට මේක අපි තව gameplay එකක් බලමු මේකත් ඒ වගේමයි බලමු Odyssey එක play කරලා මම කලින් වගේම තමයි FPS 57යි 54යි ඉතින් මේ ගොඩක් games play කරන්න පුළුවන් සාමාන්‍ය Hitman 2 එක ගොඩක් අය ගහන කැමති නැති ගේම් එකක් තමයි මේ Hitman series එකේ මම නම් ගොඩක් ආස ගේම් එකක්. ඉතින් මේක මොලේ කල්පනා කරලා හරි තමන් ඇත්තටම මේ ක්‍රයිම් එකක් කරනවා වගේ තමයි මේක ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් FPS 90 ගණන් යන්නේ. රයිට් ඉතින් බලන්න ඕගොල්ලෝ බිල් කරලා මේ වගේ PC එකක් අපි මේ bottleneck එක පොඩ්ඩක් නිකන් බලමු කොහොමද කියලා. අපි calculation එකක් දාලා බලමු. Ryzen 3 3100 මේ ඇඩ් එනවා අප්පා එක මගේ ඇඩ් ප්ලේ එක ඕෆ් කරලා තියෙන්නේ Nvidia card එක GTX 16 series 1650 super 1650 super right GPU count 1 16 calculate
ඇඩ් වෙනවා හොයියට රයිට් ඔයාලට පේනවා 0.12 කියන්නේ බොටල්නෙක් එක නෑ කියලා ඉතින් කියන්නේ 0.12 1440 යනවා නම් ඉතින් 0.86 මේක කෝකටත් හොඳයි ඉතින් රයිට් ඉතින් පේනවා මම සාමාන්‍යයෙන් හදන බිල්ඩ් වල ඕගලන්ට ක්වොලිටි එක කොහොමද කියලා ඉතින් මේ මෙතන වෙන මොකක් හරි මේ හොඳ නැති සෙල්ලමක් ඇඩ් එකක් එන්න කලින් මම මෙතනින් අයින් වෙනවා මොනවයිද දන්නේ මේ ඒ යන විදියට රයිට් ඉතින් මෙන්න මේ විදියට තමයි අපි හදුවේ බිල්ඩ් එක ඕගොල්ලන්ටත් මේ වගේ බිල්ඩ් එකක් හදාගන්න අනිවාර්යයෙන්ම මගේ මේ වගේ තව වීඩියෝස් බලන්න අපි බලමු තව ඉස්සරහට හොඳ බිල්ඩ්ස් අරන් එනවා මේ කොරෝනා කේස් එක හොඳුනෙන් පස්සේ ෂොප් වලින් ආයි බිල්ඩ්ස් අරන් එනවා අපි ඉතින් හැමෝටම ජය වේවා කියන්න තියෙන එක දෙයයි ගෙදරටලා පරිස්සමෙන් ඉන්න ලෙඩ දාගන්න එපා ඉල්ලන් ලෙඩ දාගන්න එපා පරිස්සමෙන් ඉන්න බුදු සරණයි ඔය හැමෝටම ජය වේවා පරිස්සමෙන් ඉන්න